පිළිගැස්ම දැනෙන 25 වසරක් පුරා අපත් සමග සිටි පෑන් ඒෂියා බැංකුව සැබවින්ම ශ්‍රී ලාංකේයයි. Good evening and welcome to the Daily News Roundup with Daily Mirror Online. You're with me, Nicholas Manuel. Let's take a look at our headlines. Traffic police officers are to supervise the transportation of students as schools reopen today. Another COVID-19 positive patient had attempted to escape from the IDH in Angoda. An inmate at the Mahara prison tested positive for COVID-19 following their death. 40 COVID-19 patients identified from isolation-lifted areas in Colombo and Gampaha yesterday. Colombo High Court lifts the overseas travel ban on former Minister Basil Rajapaksa. UNPers urge their leader to enter parliament through the solitary nationalist slot. UNP leader Ranil Wickremesinghe declines requests to enter parliament on the nationalist seat. Akhila Viraj Karyawasam resigns as the General Secretary of the United National Party. A doctor fires shots at a teenager who entered his garden to collect a ball. The meteorology department provides warnings of strong winds and rough seas. Now, diving into these stories in detail. Police spokesman DIG Ajit Rohana stated that traffic police officers have been informed to supervise the transportation of students as schools across the island, excluding those in the Western Province and the isolated areas, reopen today. එමෙන්ම මේ වන විට පාසල් ආරම්භ වෙලා තියෙනවා බස්නාහිර පළාතෙන් පිටත අනිකුත් ප්‍රදේශවල. එමෙන්ම සෞඛ්‍ය බලධාරීන්, අධ්‍යාපන බලධාරීන් පාසල තුල අවශ්‍ය පියවර ගෙන ඇති බවයි වාර්තා වෙන්නේ. සෞඛ්‍ය ආරක්ෂිත ප්‍රමාණුව. මීට අමතරව විශේෂයෙන්ම ශ්‍රී ලංකා පොලිසිය හැටියට අපි රථවාහන රාජකාරී භාර නිලධාරීන්ට උපදෙස් ලබා දී තිබෙනවා. ඒ සම්බන්ධයෙන් ක්‍රියා කිරීමට විශේෂයෙන්ම කුඩා දරුවන්, පාසල් දරුවන් ප්‍රවාහනය කරන ප්‍රවාහන මාධ්‍යයන් වල සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රම අනුගමනය කරන්නේදයි සොයා බැලීමට පොදු ප්‍රවාහන සේවා බස් රථ දුම්රිය ඒ වගේම වෑන් රථ ත්‍රිරෝද රථ කුලී රථ සහ වෙනත් පුද්ගලික රථවල දරුවන් ප්‍රවාහනය සිදු කරනවා මේ දරුවන් ප්‍රවාහනය සිදු කිරීමේදී අනිවාර්යෙන්ම ඒ රියදුරා ඒ වගේම සහායකයා නැත්නම් වෙනත් බලධාරියෙක් එම වාහනවල අයිතිකරුවන් ළංගමය වෙන්න පුළුවන් පුද්ගලික අයිතිකරුවෙක් වෙන්න පුළුවන් සෑම විටම සෞඛ්‍ය ආරක්ෂිත විධි අනුගමනය කිරීමට වග බලාගත යුතුයි. ඒ වගේම මේ දරුවන් ආරක්ෂිතව රැගෙන යා යුතුයි. එමෙන්ම දෙමව්පියන්ටත් යුතුයකමක් තියෙනවා පොදු ප්‍රවාහන සේවාවල දරුවෝ ගමන් කිරීමේදී අවශ්‍ය උපදෙස් දීලා එවන්න, මුහුණු ආවරණ පළඳවලා එවන්න, ඒ වගේම දරුවන්ට නිසි උපදෙස් දෙන්න, නිරන්තරයෙන් අත්පිරිසුදු කර ගැනීමට උපදෙස් දීලා ඒ අවශ්‍ය කටයුතු කරන්න. ඉතින් මේ ආකාරයට කටයුතු කරනු ඇතැයි අපි අපේක්ෂා කරනවා දෙමව්පියන් වගේම පොදු ප්‍රවාහන සේවාවල රියදුරන්ගේ වගකීම ඉතාම වැදගත් වෙනවා දරුවන් ප්‍රවාහනය කිරීමේදී. ඒ නිසා ඊට අනුගතව කටයුතු කරන්න රථවාහන රාජකාරී භාර නිලධාරීනුත් නිරන්තරයෙන් මේ ගැන විමසිලිමත් වෙනවා. එම කරුණු නිවැරදි කිරීමට පොලිසිය නිරන්තරයෙන් ක්‍රියා කරනු ලබනවා. Another COVID-19 positive patient who attempted to escape from the infectious diseases hospital in Angoda has been apprehended last evening. Police spokesman DIG Ajit Rohana stated that the security officials of the IDH apprehended a 22-year-old COVID-positive patient at the hospital premises when he was trying to escape from the ward. He announced that steps have been taken to transfer him to another secured treatment center. මීට අමතරව විශේෂයෙන්ම නිරන්තරයෙන් වාර්තා වෙනවා කොවිඩ් ආසාදිත රෝගීන් පැන යාමේ උත්සාහයන් පිළිබඳව. ප්‍රාගම ප්‍රදේශයේදී එක් කොවිඩ් ආසාදිත රෝගියෙක් පැන ගියා. ඉන්පසුව ශාලාව රෝහලෙන් එක් පැන ගියා. මීට දින 6කට පෙර කාන්තාවක් IDH රෝහලෙන් පැන යාමක් සිදු වුණා. ඊයේ දිනේදීත් IDH රෝහලෙන් 22 වෙනිදි පුද්ගලයෙක් පැන යාමට උත්සාහ කර තිබෙනවා. මේ සියලු කිය සහ පැන යාමට උත්සාහ දරා ඇති අයවලුන් පිළිබඳව විශ්ලේෂණය කිරීමේදී පෙනියන්නේ ඔවුන් මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වූ අය නැත්නම් මත්ද්‍රව්‍ය වර්ධකට සම්බන්ධ අය බවටයි. දැන් ඊයේ සවස 6:30ට පමණ IDH රෝහලෙන් පැන යාමට උත්සාහ කර ඇති 22 වෙනි පුද්ගලයා දෙමටගොඩ ප්‍රදේශයේ පදිංචිකරුවෙක් ඒ වගේම මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වූ කෙනෙක්. දැන් කොවිඩ් ආසාදිතයින් හැටියට ප්‍රතිකාර සඳහා රැගෙන යාමේදී ඒ අය රැගෙන යනකොට මේ අයගේ දෙමව්පියෝ එහෙම නැත්නම් ඥාතීන් හිතවතුන් මිතුරන් ඉන්නවා නම් කරුණාකරලා ඒ අවස්ථාවේදීම පවසන්න අදාළ සෞඛ්‍ය බලධාරීන් හෝ පොලිසිය වෙත ඔහු මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වෙච්ච තැනැත්තෙක් කියලා. ඒ අනුව
අපිට විශේෂිත ප්‍රතිකාර මධ්‍යස්ථානයක් සඳහා ඔවුන්ව රැගෙන යාමට අවස්ථාව ලැබෙනවා. ඒ අනුව සමාජයට වෙන බොහෝ හානි වළක්වා ගැනීමට හැකියාව ලැබෙනවා. එහෙම ප්‍රකාශ නොකළහොත් සාමාන්‍ය ප්‍රතිකාර මධ්‍යස්ථාන වෙත ගෙන යනවා. එහිදී ඔවුන් පැන ගියොත් සමාජයේ තව බොහෝ දෙනෙකුට මේ රෝගය ව්‍යාප්ත වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා මේ ගැන අවධානය යොමු කර කටයුතු කරනු ඇතැයි අපි අපේක්ෂා කරනවා. ඔබගේ සමීපතෙක් මිතුරෙක් හිතවතෙක් ඥාතියෙක් කොවිඩ් රෝගය ආසාදනය වුණොත් ඔහු මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වූ තැනැත්තෙක් නම් ඔහු ප්‍රතිකාර මධ්‍යස්ථානයකට ඇතුළත් කිරීමේදී නැත්නම් රැගෙන යාමේදී නිරන්තරයෙන් මේ ගැන පවසන්න එවිට ඔහුට විශේෂිත ආරක්ෂිත ප්‍රතිකාර මධ්‍යස්ථානයකට යොමු කිරීමේ හැකියාවක් තිබෙනවා. An 82-year-old inmate at the Mahara prison who was serving a life sentence has died at the Ragama hospital and was confirmed COVID positive. Prison spokesman Chandana Ekanayaka stated that the first PCR test conducted on the inmate was negative. The inmate was admitted to the hospital due to health complications, and the second PCR test conducted following the death of the inmate tested him positive. A total of 40 COVID-19 patients were identified yesterday from the areas where the isolation status was lifted in Colombo and Gampaha. Isolation imposed on the Borella, Wellampitia, Colombo Fort, and Slave Island police areas in the Colombo district, and Jayala and Kadawata police areas in the Gampaha district was lifted at 5 a.m. today. A total of 400 cases were reported in Sri Lanka yesterday, and 121 patients were identified in the Colombo district, while 112 patients were identified in the Gampaha district. The overseas travel ban on former Minister Basil Rajapaksa was lifted by the Colombo High Court today. The order was given when the case against Mr. Rajapaksa in connection with the misappropriation of Divi Neguma funds was taken up for hearing today. UNP Deputy Leader Ruwan Wijewardena informed that there is an opinion within a section of the UNP that leader Ranil Wickremesinghe should enter parliament through the solitary nationalist slot which the party has received. වෙලාව හරි ආපහු අපේ අලියාව නගිටවන්න වෙලාව හරි දැන් අපේ පක්ෂයක් හැටියට ඉදිරියට එන්නට දැන් එක්සත් ජාතික පක්ෂයේ කාලය හරි දැන් අපිට නැගිටින්නට අවශ්‍යයි. එතෙම මෙතනින්ම යෝජනා වුණා ජාතික ලයිස්තුවේ മന്ത്രി ධූරයට රනිල් වික්‍රමසිංහ මැතිතුමා අපේ නායකතුමා තමයි යන්නට ඕනේ කියන්නේ. සමහර අපේ පාක්ෂිකයන් අතර එවැනි අදහසක් ඇති එතුමාට විරුද්ධව. නමුත් මම හිතනවා දැන් රටේ ජනතාවට යම් කිසි විදියකට තේරුම් අරන් තියෙනවා මේ රට යම් කිසි සංවර්ධනයක් ඇති කරන්නට නම් මේ රටේ ආර්ථිකය ආරක්ෂා කරන්න මිනිසුන්ගේ අතට සල්ලි ටිකක් එන්නට නම් අනිවාර්යයෙන්ම රනිල් වික්‍රමසිංහ මැතිතුමාගේ ඒ නුවණ ඒ දක්ෂතාවය අවශ්‍ය වෙනවා. Leader of the United National Party, Ranil Wickremesinghe, has turned down a request by party seniors to take up the nationalist seat in parliament, stating it should be given to a younger member of the party, the Daily Mirror learns. He further said if the party sought to reform itself, they should seek a member from the nationalist slot to represent the party in parliament, while all other members should look at restructuring the party. Former Minister Akila Viraj Karyawasam has resigned as the General Secretary of the United National Party. Mr. Karyawasam informed that he decided to resign from the post to give the chance to somebody else. දවසේ අපේ පක්ෂයේ ප්‍රතිසංවිධාන වැඩ කටයුතු සාකච්ඡා කරන යනකම අපි කියවදන්නේ තනතුරු ටික අපුත් කරන්න ඕනේ. ඒ පක්ෂ ප්‍රතිසංවිධාන වැඩ කටයුතු කරනකොට ඉතින් ඒ අවස්ථාවේදී මහලේකම්තුමා කිව්වා මම මහලේකම් ධූරෙන් එනං ඉවත් වෙලා අපි මේකට මේ පුද්ගලයා පත් කරමු කියලා. ඉතින් ඒ අවස්ථාවේදී නායකතුමා කිව්වා ටිකක් ඉන්න. ඒක එතුමා අස්වීමේ ඒ පිළිබඳව එතුමා නායකතුමා ඒක පිළිගත්තේ නැහැ. ටිකක් ඉන්න මේක හරියට සාකච්ඡා කළා ඔක්කොම තනතුරු ගැන අපි තීරණයක් ගන්නට ඕනේ කියන තමයි අවස්ථාව තමයි කිව්වේ. නායකතුමාව කට්ටිය කිව්වා එයා සුසුයි කියලා. නායකතුමාට ඒක හොඳයි. ඔව් නෑ අපේ විරුද්ධ නැහැ. හැබැයි ඔබතුමා නේද එන්න ඕන කියලා ඔබතුමාගේ නම මුලින් ඕල බැලුවොත් මම තමයි එන්න ඕනේ. නායකතුමාම කිව්වා ඡන්දෙට පරිත්‍යාගයට එයා ඒක දෙන්නේ නැහැ කියලා. ඉතින් ටික කාලයකට හරි මම කිව්වා මට දෙනවා නම් මම අරගෙන කරලා ඊට පස්සේ යාට ගන්න. මම නෑ ජේෂ්ඨ මන්ත්‍රීවරයා මම තමයි ලයිස්ට්ේ පදවියේ තියෙන්නේ. මම ඡන්දෙ ඉල්ලුවෙත් නෑ ඡන්ද පරදුනෙත් නෑ.
A 17-year-old youth was injured after he was shot by a doctor with an air rifle in Arawala in Pannapitia yesterday afternoon. The boy, who had been playing cricket at the grounds of the Arawala school, had reportedly entered the suspect's garden to collect the ball, where he was shot at following an argument. The boy was admitted to the Kalabuela hospital, and the suspect, who is a doctor attached to the Maharagama Cancer Hospital, is to be produced in the Nugegoda Magistrates Court today. Director General of the Meteorology Department, Atula Karunanayaka, informed that the low-pressure area over the Bay of Bengal had turned into a depression, and hence it is expected that the condition would intensify further into a cyclonic storm during the next 24 hours. He said that it was likely to move northwestwards over the eastern northern sea areas, towards the northeast coast of Sri Lanka tomorrow. He requested the maritime and fishing communities to be cautious of this, and not to venture out to sea until the condition abates. දිවයින අවට දකුණු බෙන්ගාල බොක්ක ප්‍රදේශයේ පවතින අඩු පීඩන කලාපය දැන් පීඩන අවපාතයක් බවට පරිවර්තනය වෙලා දිවයිනට නැගෙනහිර ගැඹුරු මුහුදේ තමා මේක පවතින්නේ. එතකොට ඉදිරි පැය 6 තුල මේ තත්ත්වය ඒ කියන්නේ විශේෂයෙන්ම දිවයිනට ඊසාන දිග ගැඹුරු මුහුදු තීරය තුලින් ගමන් කරනවා කියන එක තමයි අපිට පෙන්눔 කරන්නේ. එතකොට මේ தත්ත්වය තවදුරටත් වර්ධනය වෙනවා. මේකේ බලපෑම අනුව විශේෂයෙන්ම මෙය ඉදිරියේදී සුලිකුණාටක් බවට පත් වෙන ලකුණුත් පහළ වෙලා තියෙනවා. කෙසේ නමුත් මේකේ ඍජු බලපෑම තියෙන්නේ දිවයිනට නැගෙනහිර සහ උතුරු දෙසින් තියෙන ගැඹුරු මුහුදු තීරවල තමයි මේකේ ලොකු බලපෑමක් තියෙන්නේ. එතකොට මේ බලපෑම හේතු කොටගෙන එම ගැඹුරු මුහුදු තීරයේ කඩින් කඩ වැසි හෝ ගිගුණු සහිත වැසි තත්ත්වයන් නිර්මාණය වෙනවා. ඊට අමතරව සුළඟේ වේගය පැයට කිලෝමීටර් 70-80 දක්වා ඉහළ යෑමේ තත්ත්වයන් තියෙනවා. මෝදු සීමාව රළු වීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අපි විශේෂයෙන්ම දීවර හා නායක ප්‍රජාවකින් ඉල්ලා සිටිනා මෙම මුහුදු සීමාවේ දීවර හා නායක කටයුතු වල යෙදීමට එපා කියන එක තමයි අපි ඉල්ලා සිටින්නේ. නමුත් මේකේ වක්‍ර බලපෑම හේතු කොටගෙන 24 25 වගේ දිනයන් වල මේ දිවයිනේ උතුරු සහ උතුරු මැද නැගෙනහිර වගේ පළාත්වල ඕනෑම අවස්ථාවක කඩින් කඩ වැසි හෝ කිගුරුන් සහිත වැසි තත්ත්වයන් නිර්මාණය වෙනවා. මෙම පළාත්වල සමහර ස්ථානවලට මිලිමීටර් 100 ඉක්මන වර්ෂාපතන ලැබීමේ හැකියාවක් තියෙනවා. අනෙක් කාරණේ තමයි මේ පළාත්වල සමහර අවස්ථාවලදී සුළඟේ වේගය පැයට කිලෝමීටර් 50-60 දක්වා ඉහළ යෑමේ තත්ත්වයන් තියෙන්න පුළුවන්. ඊට අමතරව දිවයිනේ සෙසු පළාත්වල සාමාන්‍ය ආකාරයට සන්ධ්‍යා කාලේ වැසි හෝ කිගුරුන් සහිත වැසි තත්ත්වයන් තමයි නිර්මාණය වෙන්නේ. කෙසේ නමුත් 26 වෙනිදාන් පස්සේ මේ පද්ධතියේ බලපෑම අපෙන් තුරන් වෙනවා කියන එක තමයි අපිට කියන්න තියෙන්නේ. For further details on these stories, visit our website, www.dailymirror.lk. Thank you for tuning in. I'm Nicholas Manuel, and this was the Daily News Roundup.